දැල්ල මේ මොහොතේ දල්වනු ලබන්නේ. ජාතික මහා ක්‍රීඩාවල සමගාමීව පවත්වන අන්තර් ක්‍රීඩා සමාජීය තරගාවලියේ ඔලිම්පික් පහන දැල්වීමේ ක්‍රීඩා ආරම්භය සමාරම්භය සනිටුහන් කරමින් ඔලිම්පික් පහන දැල්වීම මේ මොහොතේ සිදු කරනු ලබන්නේ. අද වී සිටිනවා. WMN Rashmi Akarsha සහ KA Walindu Dulakshan තමයි අද දවසේ ඔලිම්පික් පහන දැල්වීමේ කාර්යය සඳහා සම්බන්ධ වී සිටින්නේ. සාම්ප්‍රදායික ඔලිම්පික් පහන දැල්වීමෙන් අනතුරුව ක්‍රීඩක ප්‍රතිඥාව ලබා දීමයි මීළඟට සිදු කළ යුතුව පවතින්නේ. ක්‍රීඩක ප්‍රතිඥාව ලබා දීම සඳහා WMN Rashmi Akarsha.